අයිබෝන් මේ වීඩියෝ එකේ අද මම এডুকেෂනල් වීඩියෝ එකක් කරන්න කල්පනා කරා මොකද දැන් මම දැන් කාලයක් තිස්සේ ඔයගොල්ලොත් එක්ක එන්ගේජ් වෙනවා ඔයගොල්ලොන්ගේ පෝර්ට්ෆෝලියෝ බලනවා රයිට් මම පර්සනලි ක්ලයන්ට්ස්ලා කීප දෙනෙක්ගේ පෝර්ට්ෆෝලියෝ මම මැනේජ් කරනවා ඒත් එක්කම YouTube එකෙන් එතකොට Twitter එකෙන් සෑහෙන followers ඉන්නවා එයාලගේ කමෙන්ට්ස් එනවා ඊමේල් එනවා ඒත් එක්ක මම අයිඩෙන්ටිෆයි කරගත්ත common mistakes ටිකක් හැමෝම වගේ කරන කතා කරන්න හිතුණා එකෙන් යම් දැනුමක් අවබෝධයක් ලැබෙයි කියලා හිතාගෙන. හරි? මිස්ටේක් පහක් මම කතා කරන්න බලාපොරොත්තු වෙන ප්‍රැක්ටිකල් එක්සැම්පල්ස් එක්ක. පළවෙනි එක තමයි මේ take two large positions. right? ඒ කියන්නේ දැන් සමහර කට්ටිය කරනවා ඒ ට්‍රේඩ් එකට one shot ගන්න පුළුවන් ඔක්කොම ටික ගන්නවා. right? දැන් ඒකෙන් වෙන්නේ ඒක උඩට ගියොත් හරි රයිට් උඩට ගියොත් හරි ප්‍රශ්නයක් නෑ හැබැයි ඒක ස්ටැග්නේට් වුණොත් හරි එතනින් පල්ලෙහාට ආවොත් එහෙම ඒ ලොස් එක වැඩි වෙනවා රයිට් එහෙම නැත්නම් ඔයාගේ ඔපචුනිටි කොස්ට් එක වැඩි වෙනවා රයිට් දැන් මම දන්න එක්කෙනෙක් ඉන්නවා මම මැනේජ් කරන කලින් ආපු එක්කෙනෙක් එයාගේ බ්‍රෝකර් අරන් තියනවා ෂෙයාර්ස් ලක්ෂ 2ක් විතර රුපියල් 60ට ඒත් එයාගේ පෝර්ට්ෆෝලියෝ එකේ ලොකු ගාණක් ඒක දැන් ඒක ස්ටක් වෙලා රයිට් දැන් මම කරන්නම් ඕක කරන්නේ මම ඉස්සෙල්ලා 50 ගන්නවා ඊට පස්සේ මම chunks විදිහට මම buy කරන්නේ right ඉතින් උගක් කටි කරන වැරද්දක් තමයි ඒක මෙහෙමයි දැන් ට්‍රේඩින් එක ෂුවර් ෂොට් නම් රයිට් එකපාර ගෙවුවට කමන්නේ ඒක එක්ස්පීරියන්ස් එකත් එක්ක එන දෙයක් රයිට් හැබැයි සමහර වෙලාවට ඔයාලට ෂුවර් නැත්නම් මම කරලා ඇති එකක් ඩොලර් කොස්ට් ඇවරේජ් එකට යන්න ඕන ටයිම් එකත් එක්ක බයි කරන්න ඕන එහෙම නැත්නම් ඔයා ඉනිෂියල් ලොට් එකක් ගන්නවා ට්‍රේඩින් එකේ යනකොට ට්‍රේඩ් එක කන්ෆර්ම් කරනකොට ඇවරේජ් අප් කරනවා ඇවරේජ් ඩවුන් නෙමෙයි රයිට් ඔයා අපි හිතමුකෝ ඔයා 50000 ෂෙයාර්ස් ගත්තා කියලා ට්‍රේඩ් එක කන්ෆර්ම් වෙලා ට්‍රේඩ් එක උඩට යනකොට තව ගන්නවා 30000 තව ටිකක් උඩට රයිට් අර පිරමිඩ් බයින් එක විදිහට යනවා රයිට් දැන් මේ දවස්වල මම එහෙම කරන එකක් තමයි ප්‍රයිම් ලෑන්ඩ් කියන එක ප්‍රයිම් ලෑන්ඩ් එක මම ඉනිෂියලි 10000 කියන්නේ රුපියල් 10ට ගත්තේ දැන් ඒ එන පුල් බෑක් එක මම ටික ටික ඇකියුමුලේට් කරනවා රයිට් ඇක්සස් කියන්නේ ඒ වගේ එකක් රයිට් ඉතින් එහෙම ඇකියුමුලේට් කරන එකක් ඉතින් අන්න ඒ වගේ රයිට් ඒ කියන්නේ එකපාරට ලොකු පොසිෂන් එකකට යන්න එපා ඔයාලට ෂුවර් නැත්තම් ගන්න ටික ටික රයිට් එතකොට අර වැරදීමට තියෙන සම්භාවිතාවය අඩු වෙනවා රයිට් අනිත් එක තමයි මේ ගොඩක් කට්ටිය පුල් බෑක් එකක් එනකන් ඉන්නේ දැන් මෙහෙම දැන් මේ දවස් ටිකක් බැලුවොත් ගොඩාක් එක පාටම ඔයගොල්ලෝ අන්නෝටිස් ඒවා එක පාට උඩට එනවනේ රයිට් ඒ දා උදේ ට්‍රෙන්ඩ් එක පටන් ගන්න. ඔයාලා අරන් නැහැ රයිට් එතකොට ඔයගොල්ලෝ රෙඩිත් නැහැ හුඟක් කට්ටිය කරන්නේ මේ ට්‍රෙන්ඩ් එක ගිහිලා සෙෂන් එක يعني ට්‍රේඩින් සෙෂන් එක අන්තිම වෙනකොට රයිට් 15% 20% විතර ගිහිල්ලා ඇප්‍රීෂিয়েට් වුණාට පස්සේ තමයි එකට එන්න වෙන්නේ රයිට් දැන් කවදාවත් ෂෙයා එකක් උඩට යන්නේ නැහැ ස්ට්‍රේට් ලයින් එකකින් රයිට් ඒක යනවා එක ට්‍රෙන්ඩ් එකක් යනවා හය හයි එක දෙනවා හය ලෝ එකනේ පුල් බෑක් එකක් එනවා රයිට් ආයෙ ඊට පස්සේ උඩට යනවා රයිට් ඉතින් මම කියන්නේ ඕගොල්ලොන්ට ෆස්ට් ඩේ එකේ මිස් වුණොත් ඒ ට්‍රේඩ් එක මිස් වුණොත් රයිට් පුල් බෑක් එකක් එනකන් ඉන්න රයිට් දවස් දෙකක් ඉන්න ඒක පල්ලෙහාට ඇවිල්ලා ස්ටේබල් වුණාට පස්සේ එන්න වෙන්න රයිට් දැන් ජැට් එකේ ඉනිෂියල් ට්‍රේඩින් ඩේ එක දැන් මම හින්ට්ස් කිහිපයක් දුන්නා රයිට් ඒක මිස් වෙච්ච අයට රයිට් එදා හැන්දෑවට ගන්න ඕනේ නැහැ දැන් පොඩ්ඩක් පල්ලෙහාට ඇවිල්ලා සෙටල් වෙලා තියෙන දැන් එන්න වෙන්න පුළුවන් රයිට් දැන් ප්‍රයිම් ලෑන්ඩ් උනොත් එහෙම දැන් ඇක්සස් නම් දැන් පටන්ගෙන දැන් ඒ වගේ ෂෙයාර්ස් ඕන තරම් තියෙනවා. අපි LLUB ගන්න කැල්ටෙක්ස් එක උනත් එකපාරට උඩට ගියා. රයිට් දැන් ඒක පොඩ්ඩක් ඇවිල්ලා සෙටල් වෙනකන් ඉඳලා අනිත් කටට එනවා නම් එන්න වෙන්න පුළුවන්. තේරුණාද? ඉතින් මේ මිස්ටේක් එක කරන්න එපා. රයිට් ඔයාලට මිස් වුණා නම් පොඩ්ඩක් ඉන්න. එකපාර උඩට යන්නේ නැහැ නේ පල්ලෙහාට ඇවිල්ලා පුල් බෑක් වුණොත් ඔයාලට දවස් දෙකක් තියෙනවා ට්‍රේඩ් එක බලන්න. يعني කම්පැනි එක පොඩ්ඩක් බලලා earnings බලලා මේක වැදගත්ද හොඳ කම්පැනියක්ද බලලා ඒකට එන්න වෙන්න පුළුවන්. රයිට්? ඉතින් ඒ වැරද්ද කරන්න එපා. රයිට්? අනිත් එක තමයි මේක හැමදාම කියන එකක් holding and increasing your losses කියන එක right හුඟක් කට්ටිය ඉන්නවා stop loss එකක් තියාගන්න trade කරද්දි ඊට පස්සේ down trend එකත් එක්ක average කරනවා right අපි හිතමුකෝ දැන් මොකක් හරි කම්පැනි එකක් ගන්නවා right දැන් ඒකල ඒක ටික ටික පල්ලෙහාට එනකොට දැන් loss එක වැඩි වෙන්නේ ආයෙ මේක average කරනවා එතකොට මේක තව පල්ලෙහාට આવුත් ආයෙ loss එක වැඩි වෙනවා right මම ඕකට ඔය average down එකට වෙනම වීඩියෝ එකක් කරා right ඇවරේජ් ඩවුන් කරනවා නම් කරන්න ඕන මේ ෂෙයා එක පල්ලෙහාටම ඇවිල්ලා ආයෙ උඩට යන්න පටන් ගත්තී. තේරුණාද? අර never catch falling knife කියන්නේ පල්ලෙහාට එන ගමන් ඇවරේජ් කරන්න ගියොත් එimhe වාගේ loss එක වැඩි වෙනවා. right? තේරුණාද?
ඇවරේජ් කරනවා වාට ස්ටොප් ලොස් එකක් දාලා මේක කලින් ලොස් එක අඩු කරගන්න බැරි වුණා නම් කරන්න තියෙන්නේ ඒ ට්‍රේඩ් එක අතහැරලා දාන්න. ඒක අමතක කරලා දාන්න. රයිට්? අලුතෙන් සල්ලි දාන්න යන්න එපා ඒ ට්‍රේඩ් එකට. ඔයාලට අනිත් පොටෙන්ෂල් ගන්න මොනවද ගන්න පුළුවන් කියලා බලන්න. හරි? දැන් මේක එකක් අර එකපාරටම large position ගන්න එපා කියන්නේත් මේ හේතුව නිසා. රයිට්? ට්‍රේඩ් එක වැරදුනොත් ඔයාට තියෙන මිනිමම් ලොස් එකක් තියෙන්නේ. රයිට්? ඇවරේජ් කරනවා නම් පල්ලෙහාට ඇවිල්ලා අප් වුණාට පස්සේ ඇවරේජ් කරන්න. රයිට්? එහෙම නැත්නම් ආයෙ සල්ලි දාන්න නැතුව ඉන්න. මේ ට්‍රේඩ් එක කවදා හරි කම්ප්ලීට් වෙනකම්. තේරුණාද? අනිත් එක මම දැක්ක අනිත් මිස්ටේක් එක තමයි සෙල් කරන එක. සෙල් early කියන එක. දැන් මෙහෙමයි දැන් කාටවත් ට්‍රේඩ් එක බොටම් එකයි টොප් එකයි හරියටම අයිඩෙන්ටිෆයි කරගන්න බෑ. රයිට්? අපි හැමෝම මේකේ ඉන්ටර්මීඩියට් ලෙවල් එකේ ඉන්නේ. එක තැනකින් පටන්ගෙන එක තැනකින් එළියට යනවා. රයිට්? හැබැයි ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ දැකලා ඇති කලින් සෙල් කරනවා. රයිට්? සමහර කට්ටිය මම දැකලා තියෙනවා 10% 15% ගේන් එකට සෙල් කරනවා මේ ලොකු මෙගා රන් එකක් පටන් ගත්ත ගමන්. තේරුණාද? ඉතින් ඒක වැරදි. දැන් සෙලිං ස්ට්‍රැටජි ගැන මම වෙනම වීඩියෝ එකක් දෙක තුනක් කරලා තියෙනවා. ඒකේ කරුණු ගොඩාක් කතා කරලා තියෙනවා. රයිට්? එකක් තමයි එකපාරට ගොඩාක් true appreciate වුණොත් within short time exit වෙන්න. over valued වුණොත් exit වෙන්න. රයිට්? එහෙම නැත්නම් ඔයා ගත්තා එහෙම නැත්නම් වෙන opportunity එකක් තිබ්බා කියලා දැනගොත් ඊට වඩා එහෙම exit වෙන්න. රයිට්? මොකක් හරි නැත්නම් ටෙක්නිකල් රීසන් එකක් තියෙන්න ඕන. ට්‍රෙන්ඩ් එක රිවර්ස් වෙනවා කියලා දැනෙන්න ඕන. රයිට්? දැන් ට්‍රෙන්ඩ් එක රිවර්ස් වෙනවා කියන්නේ මේ උඩට ගිහිලා දවසක් දෙකක් රුපියලක් දෙකක් පල්ලෙහාට බහිනවා කියන එක නෙමෙයි ට්‍රෙන්ඩ් රිවර්ස් එක කියන්නේ. මූවිං ඇවරේජ් එක බලන්න. රයිට්? අඩු ගන්න ෂෝට් මූවිං ඇවරේජ් එක අර ලොන් මූවිං ඇවරේජ් එකෙන් ක්‍රොස් වෙන්න ඕනේ. ඩෙත් ක්‍රොස් එකක්වත් අඩු ගන්න එන්න ඕන. රයිට්? එහෙම පොඩ්ඩක් බලන්න. මේක හරියටම ට්‍රෙන්ඩ් වෙනවද කියලා. එහෙම නැතුව රයිට් අප්වර්ඩ් ට්‍රෙන්ඩ් එක නම් තියෙන්නේ. කලින් සෙල් කරන්න එපා. රයිට්? දැන් ඔයගොල්ලෝ මයින් උදාහරණයට ඇහුවොත් එහෙම හරි දැන් පටන් ගත්තේ වගේ මොනවද අපි දැන් ප්‍රයිම් ලෑන්ඩ් දැන් මම දෙතුන් පාර කතා කරන ප්‍රයිම් ලෑන්ඩ් එකේ මේ වෙලාව කියන්නේ සෙල් කරන්න early stage එක. රයිට්? දැන් මගේ fair value එක නම් මේක close to 20. රයිට්? access එකේ fair value එක close to 50. රයිට්? මං එතනට එනකම් මම බලන් ඉන්නවා personally. රයිට්? බලන් ඉඳලා මම බලනවා මේක ට්‍රෙන්ඩ් එක කොහොමද මීට වඩා යනවද බුලිස් ට්‍රෙන්ඩ් එකක් යනවද රයිට් එහෙමනම් මම ඒක හෝල්ඩ් කරගෙන ඉන්නවා රයිට් අන්තිම සෙල් කරද්දිත් එකපාර සෙල් කරන්න යනවා සෙල් කරනවා chunks විදි සෙල් කරන්න shares 50000ක් තියෙනවා 10000 සෙල් කරන්න profit එක ගන්න එතකොට ඔයාට තව 40000ක් තියෙනවා මේ ට්‍රෙන්ඩ් එක උඩට ගියොත් ඒක කරගන්න තේරුණාද අර එකපාර ඔක්කොම දාලා එළියට යන්න එපා එතකොට අපරාධේ right අන්න ඒ වගේ අනිත් එක අනිත් මිස්ටේක් එක මම දැකපු එකක් තමයි not having free cash කියන එක. දැන් free cash කියන එක ඕන වෙලාවක තියෙන්න ඕන right. දැන් සමහරලාට දැන් අපි හිතමුකෝ අපි free cash තියාගෙන ඉන්නවා. free cash දීලා අපි අද share එකක් ගන්නවා right. එතකොට free cash එන්න විදිහක් නැහැනේ. එතකොට හෙට තව එකක් ගන්න නැහැ right. එහෙම නේ මං කියන්නේ හැබැයි යම් ප්‍රමාණයක් 10% 15% ලා free cash තියාගන්න. මාජින් තියෙනවා නම් මාජින් එක 40% තියාගන්න. right? එතකොට ඩවුන් ට්‍රෙන්ඩ් එකක් වුණත් ඕක කවර් කරගන්න පුළුවන්. තව ඔපචුනිටි එකක් આવොත් ගන්න chances තියෙනවා. right? මාජින් නැතුව තමන්ගේ cash use කරනවා නම් 10% වත් cash margin එකක් තියෙනවා. මොකද opportunities එනවා. right? ඔයා ගන්න ඔයා enter වෙන හැම trade එකම හරියන්නේ නැහැ. හැම ට්‍රේඩ් එකම 100% අප්වර්ඩ් යන්නේ නැහැනේ. ඔයා සමහරට ගන්නවා. ගද්දි මේක එක්ක පල්ලෙහාට යනවා. ඒතකොට ඒක සෙල් කරගන්න විදිහක් නැහැ. එහෙම නැත්නම් මේක ගත්තට කියන්නේ නැහැ. ඒක ස්ටක් වෙනවා. රයිට්. ඒතකොට ඒ ට්‍රේඩ් එක එතන හිර වෙනවා. ඔපචුනිටි කොස්ට් එකක් එනවා. රයිට්. ඒ අතරේ තව මොකක් හරි එකක් සෙක්ට් එකක් අප්වර්ඩ් වෙනවා. රයිට්. ඒතකොට ඒ ඔපචුනිටි ගන්න කෑෂ් නැහැ අන්තිමට. තේරුණාද? රයිට්. ඒක තමයි අර පොඩි ස්ලොට් ඇලොකේට් කරන්න. පොඩි ස්ලොට් ඇලොකේට් කරන්න යම් ප්‍රමාණයක් ෆ්‍රී කැෂ් තියාගන්න අලුත් ට්‍රෙන්ඩ් මේකට යන්න රයිට් එතකොට මම මේකේ අද කොමන් මම දැක්ක මිස්ටේක් පහක් මේ හැමෝම කතා කරන එකේ රයිට් එකක් තමයි අර එකපාරට ලොකු ට්‍රේඩ් එකකට යන එක. එහෙම කරන්න එපා. ඒක පොඩි ට්‍රේඩ් ගන්න බයි කරනකොට chunks විදිහට බයි කරන්න පිරමීඩ් විදිහට බයි කරන්න. හරි. අනිත් එක තමයි අර මේ කලින් සෙල් කරන්න එපා කියන්නේ. early sell කරන එක. හරි. අනිත් එක තමයි losses right. ඒවා වැඩිපුර තියාගෙන ඉන්න එක ඒක කට් කරන්නේ ඒකෙන් ඒක අයින් වෙනවා ඒක. හරි.
තේරුණාද? right. ඉතින් අනිත් එක තමයි ඔය ෆ්‍රී කෑෂ් right. ඉතින් ඔය ටික පොඩ්ඩක් මේවා කරන්න. ඕව තමයි මම හැමෝම මගෙන් අහපු ප්‍රශ්න right. මේ මිස්ටේක්ස් වලින් තමයි දැනගත්තේ. ඒව ටික කවම කරගන්න බලන්න. ඒකත් එක්ක මං හිතනවා පොඩ්ඩක් ඕගොල්ලොන්ගේ මේ ගමන ටිකක් සුබවාදී වෙයි ඉස්සරහට කියන එක. හරි. බොහොම ස්තුතියි.